iBon කියලා පිළිගන්නවා ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකට යාළුවෝ ඔයාලා සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ ශ්‍රී නෙට්වර්ක් එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවනේ ඔයාලට අද ගේන ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් ඔයාලා ගොඩක් දෙනෙක්ම පාවිච්චි කරන WhatsApp app එකේ data කැපෙන එක නවත්ත ගන්න කොහොමද කියලා තමයි මේ වීඩියෝ කතා කරන්නේ. ගොඩක් වැදගත් වීඩියෝ එක. මොකද ඔයාලගේ WhatsApp එක පාවිච්චි කරනකොට ඔයාලා දන්නේ නැතුව data කැපෙනවා. ඒ data කැපෙන එක නවත්ත ගන්න කොහොමද කියලා තමයි මේ වීඩියෝ කතා කරන්නේ. ඔයාලා වීඩියෝ ගොඩක් වැදගත් වෙයි. වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, ඒ වගේම තවත් යාළුවෝ බලන්න share කරන්න අමතක කරන්න එපා. මේක පුංචි ට්‍රික් එකක්. මේ විනාඩි දෙකක වීඩියෝ එකක් තියෙන ඉක්මනට මේක කියන මම. ඒ වගේම මේක දන්නේ නැති අය ගොඩක් දෙකින්ද මේ වීඩියෝ එක බලලා share කරන්න අමතක කරන්න එපා. හරි යාළුවනේ මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන තුවාල subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔයාලා යාළුවනේ මුලින්ම කරන්න ඕන ඔයගේ WhatsApp account එකට යන්න. ඒකට මම මගේ WhatsApp එකට ආවා. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ යාළුවනේ මෙන්න මෙතන ඩොට් තුනක් තියෙනවා දකුණු පැත්තේ උඩ. අන්න ඒ ඩොට් තුන ක්ලික් කරන්න. ඊට පස්සේ යාළුවනේ මේ setting කියලා තියෙනවා. ඒ setting කියන එක ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන මේ storage and data කියලා තියෙනවා. අන්න ඒක ටච් කරන්න. ඊට පස්සේ දැන් ඔයාලට ඔන්න පේනවා යාළුවනේ ඔයාලට මේ media auto download කියලා මේ ඔයාගේ මොබයිල් එකේ data ඔන්ලා තියෙනකොට මෙතන මෙන්න all media data කියලා මෙන්න මේ වගේ ටික හතරම වැටලා ඒ වගේ ෆෝන් එකේ WhatsApp එකේ ඔයාලා කරන්න තියෙන මෙන්න මේ ටික හතර අයින් කරලා ඕකේ කරන එක. එතකොට ඔයාගේ data on කරාට පස්සේ මේ WhatsApp එකේ එක voice messages වල ඒතර media එකක්වත් ඔයාලා WhatsApp එකේ phone එකේ data on කරාට auto download වෙන්නේ නැහැ. ඒ නිසා මේකෙන් ඔයාගේ data ඉතුරු වෙනවා. ඒ වගේම තව මෙතන තියෙනවා Wi-Fi connect කරපුවම ඒකෙත් ඔයා අනිවාර්යෙන් මේ ටික හතර අයින් කරගන්න. ඊට පස්සේ ඕකේ කරන්න. එතෙන්දි සිද්ධ වෙන්නේ ඔයාගේ Wi-Fi on කරලා තියෙන වෙලාවට auto media download වෙන්නේ නැහැ. ඔයා දන්නේ නැතුව නැත්නම් download කරලා වගේ data නිකරුණේ කැපිලා යන අපරාධේ. ඒ නිසා මේකෙන් කරන්නේ Wi-Fi on කරන් පස්සේ ඔයාගේ නිකරුණේ auto download වෙන එක නැවතිලා යනවා. ඊට පස්සේ මේ roaming කියලා තියෙනවා. අන්න ඒකෙත් මේ ටික හතරම අයින් කරගෙන ඕකේ කරන්න. දැන් ඔයාලගේ WhatsApp එකේ නිකරුණේ data කැපෙන්නේ ඉදිරියට ඔයාගේ WhatsApp එක නැත්තම් ඔයා දන්නේ නැතුව ඕන නැති දේවල් voice messages වගේ photos ඕන දේවල් නිකම්ම auto download වෙලා ඔයාගේ data නිකරුණේ කැපිලා යනවා. මේ ක්‍රමේ හරහා ඔයාගේ data නිකරුණේ කැපෙන එක නැවතිනවා. ඔයාලට වීඩියෝ හොඳයි කියලා දෙනවා නම් like කරන්න, comment කරන්න, ඒ වගේම තවත් යාළුවෝ බලන්න share කරන්න මතක කරන්න එපා. මේක ගොඩක් අය සමහරට දන්නේ නැතුව ඇති. ඒ නිසා යාළුවෝ බලන්න share කරන්න අමතක කරන්න එපා. හරි මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන තුවාල subscribe button එක click කරලා subscribe button එක click කරන් පස්සේ දකුණු පැත්තේ තියෙන all button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. එතකොට මම දාන වීඩියෝ ඔයාලට ඉක්මනින් notification එක මාර්ගෙන් එනවා කියන මේ හැකියාව තියෙනවා. හරි යාළුවනේ එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකක් කරන් හැටියට නිකන් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.